Toyota Landcruiser අද වන විට ලෝකයේ පුරා බෙහෙවින් ජනප්‍රිය ෆුල් සයිස් 4-wheel drive වාහනයක්. 1990 දී front grille, front fenders, engine hood, ඒ වගේම headlamps උත් අලුත් කරමින් Landcruiser J70 series එක හඳුන්වා දෙනවා. J70 මොඩල් එකේ පුරෝගාමියා ලෙස 1984 දී නිපද වූ Landcruiser 70 Lite රථය හඳුන්වන්න පුළුවන්. මේ අද අපි ගෙනල්ලා තියෙන්නේ 1990 සිට 1996 දක්වා කාලයේදී නිපද වූ J70 මොඩල් එකේ Landcruiser 2 හෙවත් හැමෝම දන්නා box prado රථයයි. ඔරිජිනල් හෙඩ්ලෑම්ප් එක හැලජන් ලෑම්ප් එකකින් තමයි හම්බෙන්නේ. නමුත් මෙහි ආෆ්ටර් මාකට් සවි කරපු හොඳ ආලෝකයක් විහිදවන LED හෙඩ්ලෑම්ප්ස් දෙකක්ද විශාල ෆොග් ලෑම්ප් දෙකක්ද බලා ගන්නත් පුළුවන්. ඊට අමතරව හෙඩ්ලෑම්ප් දෙකට පහලින් ස්ටෑන්ඩඩ් සිග්නල් ලයිට් එක සුපුරුදු පරිදි බලා ගන්න පුළුවන්. එයා ඉන්ටේක් එක හොඳින් ලබා ගැනීමට පුළුවන් ලෙස නිර්මාණය කරපු Toyota ලෙස නේම් කරපු එම්බ්ලම් එකකින් සමන්විත ෂෙල් එකක් බලා ගන්නත් පුළුවන්. නිකල් හා බ්ලැක් ප්ලාස්ටික් බම්ප එකක් තමයි ලැබෙන්නේ. සයිඩ් එකේ සිග්නල් ඉන්ඩිකේටර් ලයිට් එක වගේම Landcruiser 2 ලෙස ඉස්සරහා ෆෙන්ඩර් එකට ඉහළින් ඩිසයින් කරලා තියෙනවා. ඔරිජිනල් ෆුට් ස්ටෙප් එකද ඩෝ හැන්ඩල්ස් වගේම මිරර්ස්ද ක්‍රෝම් විදිහට ඩිසයින් කරලා තියෙනවා. වාහනේ හයිට් එක වැඩි නිසා ෆුට් ස්ටෙප්ස් ඇතුළට නැගීමේදී ගොඩක් ප්‍රයෝජනවත්. 31 size ටයර් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉස්සරහා වගේම පිටුපසත් දෙකටම ඩිස්ක් බ්‍රේක් ලබා දීලා තියෙනවා. ආෆ්ටර් මාකට් සවි කරපු හුඩ් රැක් එකක් බලා ගන්නත් පුළුවන්. දොරවල් වසා ඇති විට වාතය ඉවතට යාමට ඩක්ස් ලබා දීලා තියෙනවා. රිය සයිඩ් එකේ ඉහළින් ස්පොයිලර් එකක්ද වාහනයේ ටයර් සයිස් වලටම සමාන ස්පෙයා වීල් එකක්ද බලා ගන්න පුළුවන්. රිය ෆුට් ස්ටෙප් එකේ ටෝබා එකක්ද බලා ගන්න පුළුවන්. මුලින්ම ලෙෆ්ට් සයිඩ් ඩෝ එකද ඊට පස්සේ රයිට් සයිඩ් ඩෝ එක විදිහටත් බූට් ඒරියා එක ඩෝස් දෙකක් ආකාරයට ඕපන් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් තර්ඩ් රෝ සීට්ස් එක එතරම් බූට් ස්පේස් එකක් නැහැ. නමුත් තර්ඩ් රෝ සීට්ස් දෙපසට නමා බූට් ස්ටෝරේජ් එක එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන්. ආෆ්ටර් මාකට් ෆික්ස් කරපු සබ්වූෆර් එකක්ද බලා ගන්න පුළුවන්.
leather and fabric combination එකකින් සමන්විත විශාල ප්‍රමාණයේ door handle එකක් වගේම ashtray එකකුත් rear doors වල ලබා දීලා තියෙනවා. second row seats වල leg space එක වගේම headroom එකත් හොඳයි. adjustable headrest දෙකක්ද ලබා දීලා තියෙනවා. floor hump එකක් නොමැති නිසා 3 දෙනෙක් ගමන් කිරීමේදී ලොකු පහසුවක් තියෙනවා. second row seats ඉස්සරහට නමලා third row එකට යන්න පුළුවන්. සාමාන්‍ය උස කෙනෙකුට third row seats වල ගමන් කිරීමේදී අපහසුයි. ඒත් කුඩා ළමුන් දෙදෙනෙකුට පහසුවෙන් ගමන් කරන්න පුළුවන්. third row එකේ පොඩි storage compartment එකකුත් තියෙනවා. ඉස්සරහද fabric හා leather combination door එකක් small door bin එකක් සමග බලා ගන්න පුළුවන්. auto power shutters ලැබෙන්නේ නැහැ. doors හතරටම winders තමයි ලැබෙන්නේ. ඒත් සමහර boxprado වල automatic power shutters බලා ගන්න පුළුවන්. adjustable headrest දෙකක් සහිත front seats ඉතා සැප පහසුයි. dashboard එකේ front passenger side එකේ grab handle එක වගේම සාමාන්‍ය ප්‍රමාණයේ glove box එකකුත් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මැදින් altimeter, inclinometer board එක බලා ගන්න පුළුවන්. මේක off-road driving වලදී stability එක වගේම වාහනේ තියෙන angle එක බලා ගන්නත් ගොඩක් ප්‍රයෝජනවත්. පහලින් aftermarket සවි කරපු setup එකක්ද unique simple design එකකින් සමන්විත AC cowls ද බලා ගන්න පුළුවන්. ඊට පහලින් සිගරට් ලයිට් එක, digital clock එක, ඒ වගේම physical AC control area එකද බලා ගන්නත් පුළුවන්. 5 speed manual gear lever එකද ඒත් එක්කම පහලින් 4 wheel selector එකද බලා ගන්නත් පුළුවන්. 4 wheel drive engage කිරීම සඳහා කළ යුත්තේ front wheels වල ඇති diff lock එක free පැත්තේ සිට lock පැත්තට කරකවා ඉන්පසු dashboard එකේ ඇති H4 button එක press කිරීමයි. පරණ වාහන හැම එකකම වගේ තියෙන manual handbrake lever එකද ලබා දීලා තියෙනවා. මීටර් පැනල් එකේ වම් පසින් RPM එකද, මැදින් ස්පීඩෝමීටර් එකද, දකුණින් oil temperature, battery level, fuel level, ඒ වගේම engine temperature meters බලා ගන්නත් පුළුවන්. මේ seating position එක තරමක් ඉහළින් නිසා ඉතා හොඳ view එකක් බලා ගන්න පුළුවන්. මෙහි ලබා දීලා තියෙන්නේ 5 speed manual 3 liter turbocharged 1KZ TE engine එකක්. horsepower 130ක්, ඒ වගේම newton meter 290ක torque එකක් නිපදවීමට සමත් engine එකක් මෙහි බලා ගන්න පුළුවන්. මෙය 2.4, 2.8, ඒ වගේම 3 liter යන ආකාරයෙන් engine capacity කිහිපයක් බලා ගන්න පුළුවන්. තවද SX, LX හා EX යන ආකාරයේ trims කිහිපයකින්ද බලා ගන්න පුළුවන්. fuel tank capacity එක ලීටර් 90යි. සාමාන්‍යයෙන් ලීටරයට කිලෝමීටර් 6ක් 7ක් වගේ fuel consumption එකක් තියෙනවා. ඉතා හොඳ off-road experience එකක් ගන්න පුළුවන් විදිහට නිර්මාණය කරලා තියෙනවා. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න. අලුත් පරණ හැම වාහනයක් ගැනම සිංහලෙන් දැනගන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ carsquadsl